Good morning ජනෝ බබා. ඔයාව පැන්ඩා බොම්බි සෝදිට සාදරයෙන් පිළිගන්නවා. Good morning දරුවනේ. Good morning, teacher. අද දවසේ පැන්ඩා මොන්ටිසෝරියට ඇතුල් වුණු හැම දරුවෙක්ම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මුලින්ම මං ඔයාලට මාව හඳුන්ලා දෙන්නම්කෝ. මගේ නම තමයි උත්පලා. මගේ දරුවන්ගේ උත්පලා ටීචර්. දැන් හැමදෙනාම මාව අඳුනගත්තනේ. දැන් ඊළඟට මට ඕනේ මගේ පුංචි අලුත් පැටවුන්වත් අඳුනගන්න. දැන් එක එක්කෙනා නැගිටලා තමන්ගේ නමයි ලොකු වුණාම වෙන්න කැමති කෙනයි කියන්නකෝ. ආ දැන් ඔය පුතා කියන්න බලන්න. මගේ නම සහීන්. මං වෙන්න කැමති චෙෆ් කෙනෙක් වෙන්න. මං කෑම කන්න හරි ආසයි ටීචර්. ආ හොඳයිනේ සහේන්. අපිට පුළුවන් සහේන් හදන රස කෑම කන්න. ආ දැන් දුව නැගිටින්නකෝ. කියන්න බලන්න දැන් ඔයා ගැන. මගේ නම පවනි ටීචර්. මං ටීචර් වගේ ලස්සන ටීචර් කෙනෙක් වෙන්න ආසයි. ආ හරි හොඳයිනේ. හොඳ ටීචර් කෙනෙක් වෙන්න පුළුවන් පුතේ. ආ දැන් දුව නැගිටින්නකෝ. කියන්න බලන්න දැන් ඔයා ගැන. මගේ නම චනුජි. මට හැමෝම ආදරේට කියන්නේ චනු කියලා. ටීචත් මට චනු කියන්න. මං ලොකු වුණාම ඩොක්ටර් කෙනෙක් වෙන්න කැමතියි. හැබැයි මං ඉන්ජෙක්ෂන් ගහන්නෙ නම් නෑ. ඒවා රිදෙනවනේ. හොඳයි චනූ දුව. ඔයා හොඳ ඩොක්ටර් කෙනෙක් වෙන්නකෝ. මාත් එන්නම් බෙහෙත් ගන්න. ආ දැන් ඔය පුතා කියන්න බලන්න. කෑම කාලා සෙල්ලම් කරලා හැමෝටම මහන්සි ඇතිනේ. අපි ලස්සන කවියක් කියමු. කවි කියන්න, කවි අහන්න හැමෝම ආසයි නේද? මං මුලින් කවිය කියන්නම්කෝ. ටිකිරි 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 ලියා කලෙත් අරන් ලිඳට ගියා. ලිඳ වට කර කබර ගොයා කකුල කාපි දිය බරියා. අපි හෙටත් අද වගේම හමු වෙමු. ආයුබෝවන් දරුවනේ. අපේ YouTube channel එක ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ආ සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා..